ఐబోన్ ఎస్ఎల్టీకే యూట్యూబ్ ఛానల్ కడ అద్దవసే సాదరిం పిలిగాన్నా అద దవసే ఒగలంట కథా కరన్న బలాపరత్తు వెన్నే యూరోపే రకియావకట యన్న హితన మనం ఒగలంట తవత్ హొందమ రటక్ గెన ఇతి మే రట పిలిబందవ మమ మీట కలనుత్ ఒగలంట కథా కరలా తీనవా ఏ తమై మోల్టా కిన రట ముకద గొడక్క మే వెనకొట యుఏ ఏ కాని మే మెద పరిదిక రటవల్ గొడమ దుబాయ్ అబుడాబి ఒగే యన్న ట్రై కరన ఐ వగేమ సింగపూర్ మలేషియా వగే యన్న ట్రై కరన ఇన్న ఇతిన్ మెన్న మే వగే యట తవత్ గెలపెన ఆప్షన్ ఎకక్ తమై మే మోల్టా కిల కియన్నే ఇతి యూరోపే తీన తవత్ సుందరమ రటక్ కిల కియన్న పులువాన్ ඒ වගේම තමයි මේ රට පිළිබඳව මම ඊට කලිනුත් වීඩියෝස් කීපයක්ම කරලා තියෙනවා ඔයගලන්ට ඒවා බලන්නත් පුළුවන් මේ රට ඇත්තටම සංචාරක ශාස්ත්‍රය හරහා ඒ කියන්නේ සංචාරක කර්මාන්තය මත පදනම් වෙලා ජීවනෝපාය කරගෙන යන අය ගොඩක් බලා ගන්න පුළුවන් සංචාරක ශාස්ත්‍රයෙන් දිනු වෙන රටක් විදියට හඳුන්වා දෙන්න පුළුවන් ඉතින් මේ මෝල්ටා කියන්නේ ඇත්තටම ලස්සන රටක් ඕගොල්ලෝ බැලුවොත් එහෙම වීඩියෝස් එහෙම මම දාලා තියෙනවා ඔයගලන්ට බලන්න පුළුවන් ඉතින් මේ රටේදී ඔයගලන්ට රැකී අවස්ථා හොයාගන්න පුළුවන් ඔයාලට සාර්ථක වෙනවා නම් මෝල්ටා කියන්නේ ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා තමයි අද වීඩියෝකදී අපි කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා යුරෝපයේ ගොඩක් රටවල් යුරෝපයේ පවතින ගොඩක් රටවල් වල ඔයගොල්ලෝ යන්න හිතුවට ඒවට යන්න ප්‍රධානම ගැටලුවක් ඔයගලන්ට තියෙනවා මම දන්නම කාරණාව වෙන්නේ අනිවාර්යයෙන්ම ඔයගලන්ට භාෂාවේ ගැටලුව ඇති වෙනවා ඒ කියන්නේ ඔයගොල්ලෝ ජර්මනි වෙන්න පුළුවන් ප්‍රංශයට වෙන්න පුළුවන් වෙන මොන හරි නෙදර්ලන්ඩ් මේ මොන හරි රටකට ඔයගොල්ලෝ යන්න බලාපොරොත්තු වෙනකොට ඒ රටේ පවතින සාමාන්‍ය භාෂාව ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන නිල භාෂාව ඔයගලන්ට ඉගෙන ගන්න සිද්ධ වෙනවා රැකියාවකට යනවා නම් ඉතින් මේ ගැටලුව තමයි ගොඩක් මේ යුරෝප් රටවලට යන්න හිතන අයට තියෙන ප්‍රශ්නය වෙලා තියෙන්නේ නමුත් ඔයගොල්ලෝ මෝල්ටා කියන රට ගැන හොයලා බැලුවොත් එහෙම එතනදී ඔයගලන්ට මේ ගැටලුව ඇති වෙන්නේ නැහැ මොකද මෝල්ටා වල සෙකන්ඩ් ලැන්ග්වේජ් එක විදියට ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එක භාවිත වෙනවා ඉතින් මේ සඳහන් කරලා තියෙන නාම පුවරු වෙන්න පුළුවන් ඒ වගේම රැකියා කරනකොට කතා බහ කරන පාරේදී මුණ ගැහුනාම කතා බහ කරන මේ හැම දෙයක්ම ඉංග්‍රීසි මාධ්‍යයෙන් නැත්නම් ඉංග්‍රීසි වලින් කතා බහ කරන ඒවා බලා ගන්න හැකියාව තියෙනවා ලියලා තියෙන ඒවා බලා ගන්න පුළුවන් ඒක නිසා ඔයගලන්ට මේ ලැන්ග්වේජ් බැරිය එක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ මෝල්ටා කියන රටට ඒ වගේම මෙතනදී මේ මෝල්ටා වලට යන ඔයගලන්ට IELTS වගේ exams එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ ලොකුවට සමහර අවස්ථා තියෙනවා විශේෂයෙන්ම ඔය සෞඛ්‍ය ශාස්ත්‍රයට වගේ යනකොට පොඩි පොඩි දේවල් තියෙනවා exams ඉල්ලන ඒ ඇරෙනකොට ඔයගලන්ට මේ සාමාන්‍ය රැකියාවන් වලට කිසිම වෙලාවක IELTS වගේ දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ ඉතින් හැබැයි ඉංග්‍රීසි භාෂාව යම් තාක් දුරකට හැසිරීමේ හැකියාව ඔයගලන්ට තියෙන්න ඕනේ මොකද නැත්තම් මොකද යම් ප්‍රමාණයක්වත් දන්නේ නැතිනම් ඉතින් ඔයගලන්ට කතා බහ කරලා රැකියාවක් කරගෙන ජීවත් වෙන්න අමාරුයිනේ ඉතින් ඒ හැකියාව තියෙන්න ඕනේ ඉතින් ඒ හැරෙනකොට ඔයගලන්ට කිසිම exam එකක්වත් මේ මොනවත් අවශ්‍ය වෙන්නේ නැහැ ඊළඟ ලොකම ප්‍රශ්නය වෙන්නේ අනිත් අයට මේ ලැන්ග්වේජ් එකකින් පස්සේ ගැටලුවක් විදිහට අධ්‍යාපනය හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් අය හිතනවා Tamanට ලොකු අධ්‍යාපන සුසුකම් අවශ්‍යයි මේ යුරෝපයේ හෝ නැත්නම් හොඳ දියුණු රටකට යනකොට. ඒ වගේ අධ්‍යාපන සුසුකම් නැතිනම් ඉතින් අර මැද පෙරදිග වගේ රටවලට තමයි යන්න වෙන්නේ කියලා. ඉතින් අන්න ඒ මතය දුරු කරන්න පුළුවන් රටක් විදිහට මෝල්ටා හඳුන්වා දෙන්න පුළුවන්. මොකද මෝල්ටා වලට ඔයගලන්ට ලොකු අධ්‍යාපන සුසුකම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔගලන්ට තියෙන යම් සාමාන්‍ය ලබාගත් අධ්‍යාපන සුසුකමක් එක්ක මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අය ඕ ලෙවල් කරලා ගියපු අයත් ඉන්නවා. ඉතින් මේ අධ්‍යාපන සුසුකම් මට්ටම් අනුව ඔගලන්ට රැකියා හොයාගන්න පුළුවන් හැම අංශයකින්ම වගේ මේ රැකියා බෙදී ගිහිල්ලා තියෙනවා. ඉතින් අඩු ක්වොලිෆිකේෂන් වෙන්න පුළුවන්, වැඩි ක්වොලිෆිකේෂන් වෙන්න පුළුවන්, මධ්‍යම ප්‍රමාණය වෙන්න පුළුවන්. මේ හැම කෙනෙකුටම රැකියා අවස්ථා හොයාගන්න පුළුවන්. මම ඉස්සරහට විස්තර ටිකක් ඔයගලන්ට ගැන කියන්නම්. ඉතින් ඒක නිසා අධ්‍යාපනය ගැන ඔයගොල්ලෝ worry වෙන්න එපා. මෝල්ටා වලට ඔයගලන්ට අවස්ථාව තියෙනවා. ඒක නිසා ඔයගලන්ගේ try කරන දේවල් තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි නිකන් කතා කරොත් එහෙම සාමාන්‍ය average යන වැටුප් සම්බන්ධයෙන් මොන වගේ වැටුප්ද ඔයගලන්ට තියෙන්නේ කියලා ඔයාලට ලොකු අධ්‍යාපන සුසුකමක් නැති වුණත් හොඳ වැටුපක් ලබා ගන්න හැකියාව මෝල්ටා වල තියෙනවා. ඉතින් මෙතනදී වැටුප් වලට minimum ඔයගලන්ට ලබා ගන්න පුළුවන් යුරෝ 5ත් 8ත් අතර මුදලක් පැයකට උපයන්න හැකියාවක් තියෙනවා. මම මේ minimum ප්‍රමාණය කියන්නේ يعني අවම වැටුප් ප්‍රමාණය කියන්නේ ඉතින් මීට වඩා වැඩි වැටුප් ලබා දෙන තැන් තියෙනවා මේ වගේ මේ සැලරි එක ලැබෙන තැන් තියෙනවා මීට වඩා පොඩ්ඩක් වැඩි තැන් තියෙනවා ඒ වගේ මේක මම අඩුම වැටුප කිව්වේ ඉතින් මේක ඔයගොල්ලෝ ලබා ගන්න රැකියාව අනුව වැඩි අඩු වීම සිද්ධ වෙනවා ඉතින් මේ පැයක වැටුප ඔයගොල්ලෝ කන්වර්ට් කරලා බලන්න නැත්නම් ඔයගොල්ලෝ එකතු කරලා බලන්න ඔයාලගේ සම්පූර්ණ වැටුප කොහොම වෙනවද කියලා ඊළඟට මම පොඩි දෙයක් ඔයගලන්ට කතා කරන්නම් රෙන්ට් එක සම්බන්ධයෙන්. මොකද ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම රටකට ගියාට පස්සේ නවත්තෙන් පහසුකම් අවශ්‍ය වෙනවා. ඔයගලන්ට ගෙවල් ගන්න වෙනවා, කාමර ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට සාමාන්‍යයෙන් රෙන්ට් වලට යුරෝ 200ක වගේ මුදලක් වියදම් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න දැන් කෙනෙක් කියන්න පුළුවන් කොහෙද 200ට තියෙන්නේ කියලා. ඒකට හේතුව තමයි මම මේ කිව්වේ ඇවරේජ් අගය. ඉතින් 200 කියන අගය ගත්තාම ඔයගලන් accommodation තෝරගන්න විදිහ අනුව, ඔයාලා ජීවත් වෙන ප්‍රදේශය, මේ තැන
ඒකට අනුව ඒ වගේම ඔයාලා තෝරාගත්ත රෙකමෙන්ඩේෂන් එක මොන වගේද ගයක්ද කාමරයක්ද මෙන්න මේ වගේ දේවල් අනුව ඔයගොල්ලන්ගේ මේ මුදල වෙනස් වෙනවා මම මේ ඇවරේජ් අගයක් ඔයගලන්ට රෆ්ලි අයිඩියා එකක් ගන්න තමයි කතා කරන්නේ ඒ වගේම තමයි අනිත් ගමන් බිමන් කෑම බීම මේ වගේ බෙහෙත් හේත් වලට යන විදිහන් එක්ක අපි කතා කරොත් සාමාන්‍යයෙන් ඔයගලන්ට එතකොට තවත් යුරෝ 400ක් 450ක වගේ මුදලක් වියදම් වෙන්න පුළුවන් ඔයාලගේ සාමාන්‍ය වියදම් විදිහට ඉතින් මෝල් ටක් කියලා කියන්නේ මම කලනුත් වීඩියෝස් වල කතා කරලා තියෙනවානේ ඔයගලට කිව්වා වගේ ටුවරිසම් වලට ලොකු තැනක් තියෙන රටක්. ඉතින් මේකදී අපිට බලා ගන්න පුළුවන් ගොඩාක් රෙස්ටුරන්ට්ස් බිහි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ සංචාරක ක්ෂේත්‍රයට සම්බන්ධ රැකියා ගොඩාක් වටේම බිහි වෙලා තියෙනවා. ඉතින් ඒ අතර රෙස්ටුරන්ට් වෙන්න පුළුවන් ලොකු ලොකු හෝටල්ස් වෙන්න පුළුවන්. ඒ වගේම මේ එන සංචාරකයන්ට සේවය සපයන්න පුළුවන් විවිධ සයිඩ් බිස්නස් ඕපන් වෙලා තියෙනවා. ඒකට පොඩි පොඩි ෂොප් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි ඩිලිවරි සර්විසස් වෙන්න පුළුවන්. ට්‍රාන්ස්පෝර්ට් සර්විස් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ රැකියා අංශ විවිධ විදිහට බිහි වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ගත්තොත් එම මෝල්ටා වල ගොඩක්ම ඔයගොල්ලෝ නිකන් එක නිකන් අයිකන් එකක් විදිහට හිතන්න පුළුවන් ඩිලිවරි ජොබ්ස්. ඩිලිවරි ජොබ්ස් අති විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් කම්පැනි කීපයක්ම තියෙනවා ඩිලිවරි ජොබ්ස් ලබා දෙන. ඉතින් ඒ වගේ රැකියාවන් ඔයගලන්ට හොයා ගන්න පුළුවන්. මේ ඩිලිවරි ජොබ් රැකියාවන් වලට ලොකු අධ්‍යාපන සුසුකමක් කිසිසේත්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට හොයා ගන්න පුළුවන් ලංකාවේ අයත් ඉන්නවා මේ ජොබ්ස් කරන. ඉන්දියන් අය ගොඩාක් මේ රැකියාවන් කරනවා. මොකද ඉන්දියන් අය ඇත්තට මේ අපේ ලංකාවේ අය වගේ හැම එකම හොය හොය ඉන්නේ නැහැ. ආයකයි මේකයි කී කී තොර තොර ඉන්නේ නැහැ. අහුවෙන ජොබ් එකකට ඒගොල්ලෝ යනවා. ඉතින් ඒක තමයි ඒගොල්ලෝ ගොඩක් මේ හැම රටකම වගේ ඔයගොල්ලෝ බැලුවොත් එහෙම ලෝකේ තියෙන හැම රටකම වගේ ඉන්දියන් අය හැම තැනකම ඉන්නවා. ඒකට හේතුව අර හේතුව තමයි එයාලා අනිවාර්යෙන්ම එයාලට තියෙන chance එක ලබා ගන්නවා. ඊළඟ අංශය තමයි රැකියාවන් වලට රෙස්ටුරන්ට් බලා ගන්න පුළුවන්. මොකද ටුවරිසම් කරන නිසා අනිවාර්යයෙන්ම රෙස්ටුරන්ට්ස් තියෙනවා. ඉතින් ඒක චයිනීස් වෙන්න පුළුවන්, අප්‍රිකන් වෙන්න පුළුවන්. මේ වගේ හැම අංශයකම කෑම වර්ග නිර්මාණය කරන නැත්නම් සකස් කරන ආයතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් රෙස්ටුරන්ට්. ඉතින් ඒ වගේ රැකියාවන් වලටත් ඔයගලන්ට යන්න පුළුවන්. විශේෂයෙන්ම චෙෆ්ලට ගොඩක් ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඔයා හොඳ චෙෆ් කෙනෙක් නම් ලංකාවේ හොඳ එක්ස්පීරියන්ස් එකක් එම් තියෙනවා නම් හොඳ වැටුපකට මේ මෝල්ටා වල යන්න අවස්ථාව තියෙනවා. ඒව විතරක්ම නෙමෙයි අපි බැලුවොත් එහෙම IT, finance, accounting මේ වගේ ඉහළ සුසුකම් බලන රැකියාවන් උනත් තියෙනවා. ඒකයි මම කිව්වේ හැම කොටසකටම අදාළ වෙන රැකියා අංශ මෝල්ටා වල බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ හැම දෙයකම ඉහළ ඉල්ලුමක්ත් පවතින එකක් මතක තියාගන්න. විශේෂයෙන්ම ගොඩක් ලොකු ඉල්ලුමක් පවතින තවත් අංශයක් තමයි මේ සෞඛ්‍ය ක්ෂේත්‍රය කියලා කියන්නේ. මොකද ඔයගොල්ලෝ දන්නවා හැම රටකටම වගේ මේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ අවශ්‍යතාවය පැන නැගිලා තියෙනවා. ඉතින් නර්ස්, ડોක්ටර්, කෑගිවර් වගේ අංශවලට ගොඩක් ලොකු ඉල්ලුමක් මේ මෝල්ටා වල පවතිනවා. ඉතින් ඔයා නර්ස් කෙනෙක් නම්, ડોක්ටර් කෙනෙක් නම්, කෑගිවර් කෙනෙක් නම් මේ දේවල් වලට try කරන්න පුළුවන්. විශේෂයෙන්ම මම නර්ස් කෙනෙක් විදිහට කොහොමද මෝල්ටා වලට යන්නේ කියලා වීඩියෝ එකක් කරලක් තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. මම දකුණු පැත්තෙන් ඒකේ කාඩ් එක දාන්න. ඉතින් ඒ අවස්ථාව ලබා ගන්නත් හැකියාව තියෙනවා. ලංකාවෙන් දැන් ගොඩක් අය මෝල්ටා යනවා. ඉතින් අපිට ගැටලුවක් වෙලා තියෙන ඇත්තම ලංකාවේ මෝල්ටා එම්බසි එකක් නැති එක තමයි. ඒක තමයි අවාසිය. ඒක නිසා ඉන්දියාව හරහා ඔයගලන්ට මේ සර්විස් එක කරගන්න සිද්ධ වෙනවා. VFS Global එකෙන් ඒ සර්විස් එක ලබා ගන්න තියෙනවා. ඒ වගේම තමයි ලංකාවෙන් ගොඩක් අය මේකට මෝල්ටා යනවා. මටත් දැනගන්න ලැබුණා ගොඩක් අය මෝල්ටා වලට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මෝල්ටා වලට දැන් ඉස්සරට වඩා ගියපු අය වීඩියෝස් කරලා දාලා තිනවා මම දැකලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ එක එක ඒජන්සීස් තියෙනවා මේ විදිහට මෝල්ටා යවන. නමුත් ලොකු මුදලක් ඇත්තටම මේගොල්ලෝ අය කරනවා. ඉතින් එහෙම නැතුව ඔයගලන්ට ඩිරෙක්ට් ඇප්ලයි කරන්න පුළුවන් මේ කම්පැනි වලට, රෙස්ටුරන්ට් වලට, මේ දේවල් වලට try කරලා බලන්න පුළුවන්. ඒකට අවශ්‍ය කරන ජොබ් පෝර්ටල්ස් තියෙනවා. මම ඔයගලන්ට ලින්ක්ස් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ගන්න ජොබ් පෝර්ටල් මොනවද කියලා ඒවට ගිහිල්ලා try කරලා බලන්න, ජොබ් වලට apply කරලා බලන්න. අනිවාර්යෙන් යුරෝපාස් වලින් හරි එහෙම නැත්නම් මගේ වෙබ්සයිට් එකෙන් හරි හදාගත්තේ යුරෝපා ස්ටයිල් CV එකක් එක්ක තමයි ඔයාලා ඒවට apply කරන්න ඕනේ. ඉතින් નિවැරදිව හදාගත්ත CV එකක් නෙමෙයි නම් ඒ වගේන් ඔයගොල්ලෝ select වෙන්නේ නැහැ. ඒකත් මතක තියාගන්න කොච්චර apply කරත්. ඉතින් ඒජන්සි ගැන කතා කරොත් ඒකත් එහෙමයි. මම කලින් කෝ වගේ ගොඩක් ලොකු මුදලක් අය කරන නිසා ඉතින් ඔයගොල්ලෝ එක හිතලා බලන්න, මුදල් තියනවා නම් ගැටලුවක් නැහැ. ඒ වගේ මම දැක්ක ගොඩක් ලංකාවේ YouTube channel කරන කීප දෙනෙක්ම මෝල්ටා වලට එන්න ඒගොල්ලන්ට support කරලා තිබුණා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම මෝල්ටා වලට consultancy කරන channels කරන කීප දෙනෙකුත් ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ගෙත් ගොඩක් සාර්ථක වෙච්ච දේවල් මම බලා ගන්න දැක්කා. ඉතින් හොඳයි ඇත්තටම ලංකාවට උදව් කරනවා ඒගොල්ලෝ. ඉතින් එහෙම සර්විස් එකක් ඕනනම් ගන්න පුළුවන්. ඒගොල්ලෝ යම් මුදලක් අය කරලා ඔයගලන්ගේ වැඩේ කරලා දෙන්න පුළුවන්. නමුත් අර ඒජන්සි වලින් ගන්න ඉහළ මුදල ගැන නම් ඇත්තටම මට කනගාටුයි. මොකද ලංකාවෙන් යන්න උත්සාහ කරන හැමෝටම කරන දෙයක් තමයි මේ ඒජන්සි වලින් ලොකු මුදල් අය කරන එක. විශේෂයෙන්ම මේ දවස්වල ඔයගලන්ට බලා ගන්න පුළුවන් UK වලට කෑගිව නැත්නම් අර කෑ ඇසිස්ටන්ට් යන්න පුළුවන් එකට ඇත්තටම නොමිලේ දෙන රැකියාවන් තියෙන්නේ. නොමිලේ දෙන රැකියාවන් තිබිලත්
ඒගොල්ලෝ ලංකාවයාගෙන් සාධාරණ මුදලක් නෙමෙයි අය කරන්නේ පවුම් 22000 25000 වගේ ලොකු මුදලක් නේ. කියන්නේ මේ කෝටියක් විතර වින්දම් කරලා තමයි යන්න තියෙන්නේ. නමුත් UK වලින් ඒවා නොමිලේ දෙන්නේ ආයතන වලට ගෙවීම් කරනවා සේවකයෝ ගේන්නලා දෙනවට. ඒක නිසා ඒ ගැන කනගාටුයි. ඉතින් ඒ වගේම මම ඒජන්සි කීප එක ලින්ක්ස් ඔයගලන්ට දාන්නම්. ඒජන්සි එක සහ ඒජන්සි ලින්ක්ස් හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක ලින්ක් මම ඔයගලන්ට දාන්නම්. ඒවත් ඔයගොල්ලෝ බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් try කරලා බලන්න ඔයගොල්ලෝ කැමති විදිහකට ඒක තෝරගන්න පුළුවන්. ඉතින් ඊළඟ කාරණාව තමයි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා යුරෝපයේ ගොඩක් අකමැති දෙයක් තමයි සාමාන්‍යයෙන් කෙනෙක් යන්න. ඒ තමයි සීතල. මොකද සමහර තැන් බැලුවොත් එම යුරෝපයේ අධික සීතලකට ලක් වෙනවා. විශේෂයෙන්ම ෆින්ලන්ඩ්, ඩෙන්මාර්ක් මේ වගේ රටවල ගොඩක් සීතල තියෙනවා. සමහර අය අකමැති සීතලත් එක්ක ජීවත් වෙන. ඉතින් ඒකට හොඳම තැනක් නැත්නම් හොඳම ඔප්ෂන් එකක් විදිහට මෝල්ටා හඳුන්වා දෙන්න පුළුවන්. මොකද මෝල්ටා වල සාමාන්‍යයෙන් ගොඩක් වෙලාට දේශගුණය පවතින්නේ රස්න දේශගුණයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ උෂ්ණ දේශගුණයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මතක තියාගන්න මේ උෂ්ණ කියලා කිව්වා කියලා මේක මැද පෙරදිග වගේ අර හෙන හොට් ප්ලේට් වගේ උණුසුමක් නෙමෙයි. ඔයගොල්ලන්ට සාමාන්‍ය දේශගුණයක්, ඒ කියන්නේ ලංකාවේ දේශගුණික තත්ත්වය වගේ ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තොරතුරු ටිකක් තමයි අතර මල් දවසේ ඔයගොල්ලන්ට දෙන්න බලාපොරොත්තු වුණේ. ඉතින් ගොඩක් අය මේ මෝල්ටා වලට යන්න බලාපොරොත්තු වෙන ඉන්න නිසා ඒ පිළිබඳ යම් අවබෝධයක් ලබා ගන්න. එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මේ දේවලුත් මතක් කරන ගමන් අදට සමු ගන්නවා. අපි තවත් දවසක හමු වෙමු.